අපි දන්නවා මේ වෙලෙට මේ මෞබිම මූණ පාලා තියෙන තත්ත්වය අනුව මේ මෞබිම මේ පත්තිලා තියෙන තත්ත්වය උවදුරේ ගලවා ගැනීමට සකල විද දේශමාමක ජාති මාමක බලවේග එක්කලේ මොහොතක් ඒ ප්‍රාර්ථනේ හෙන්නේ තමයි මේ අපි එකතු වෙලා ඉන්නේ ඓතිහාසික විදියට 1987 ජූලි කිව්සු මස්සම් කරනකොට දේශප්‍රේමී ජනතා ව්‍යාපාරයේ සක්‍රීය දායකත්වයක් අපි සපේමින් එවැගේම මේ මොහොත විනවිට ඒ තියෙන ඉන්දියා ආක්‍රමණය සහ ඉන්දියානු බලපෑමකට යටත් ඉන්දියානු කරණය ternary අපි සටන් කළ යුතු මොහොතක තමයි අපි මේ සිටින්නේ විශේෂයෙන්ම පැහැදිලි කරන්න හදන්නේ මේ එක්කා කිව්සුමට එහා ගියපු මෙරටේ කුෂ්කර්මාන්තයේ දේශීය කුෂ්කර්මාන්තයට අත්දලා තියෙන අත් කරපු ඉරණම ක්‍රමානුකූලව විශේෂයෙන්ම දන්නවා පෞද්ගල කාලේ පුරාම 2001 රනිල් වික්‍රමසිංහ ජනාධිපතිවරයා වෙනකොට අගමැතිවරයා වෙනකොට ඔහු ගෙනාවා රිගේනින් ශ්‍රී ලංකා යලි පුදුම ශ්‍රී ලංකා පළාත තුන විවගාව ඇතුළු මෙරටේ බුද්ධ භෝගේ වගා කරන විවගාව ඇතුළු මෙරටේ කුෂ්කර්මාන්තය වලපල්ලට යවල කුෂ්කර්මාන්ත කටයුතු වලින් ගොවියා ඈත් කිරීමේ සියුම් කුමන්ත්‍රණය පටන් ගත්තෙම රනිල් වික්‍රමසිංහ ඒක 1977 ජේ.ආර්. ජයසිය මාමණ්ඩියගෙන් තමයි පටන් ගත්තේ තමන්ගේ නැතිවරණ කැලෙන්ඩරේට දැම්මේ සීසාන නගුල වප්මගුල් උත්සවයේ පින්තූරය එහෙම බලයට ආපු ජේ.ආර්. ජයවර්ධන මහත්තයා තමයි මේ රටේ කුෂ්කර්මාන්තයට කරන්න පුළුවන් පිටින් පටන් ගත්තේ මෙහිම තමයි මේ යන්නේ සිංහල මිසුකර බැලුවේ නැහැ හේතුව තමයි ඡන්ද කාලෙ කිප් වෙනකොට හාල් පොලිටියක් බෙදලා සිංහල ඡන්ද ටික ගන්නයි දෙමළ මිනිසුන්ගේ ඡන්ද ටික ගන්න තමයි උපක්‍රම යෙදුවේ එතකොට පහුගිය කාලේ මහින්ද රාජපක්ෂ ප්‍රමුඛ කණ්ඩායමත් අනිකුත් ඔය ජාතිකවාදී කඳුරින කට්ටියත් බෞද්ධ ලේබල් එක අහගෙන චන්දඩියක් මංගොල්ල කෑවා. අද චන්දඩියක මංගොල්ල කාපු කට්ටිය රනිල් වික්‍රමසිංහත් එක්ක එකතු වෙලා මේ ඉන්දියාවට මේක පාවා දෙනවා. අද එතකොට අපි මේ කරන්නේ මොකද්ද? මේ අපි 69 ලක්ෂයක් ඡන්දේ දීලා මේ රට ගොඩ ගන්න දීලා මේ කට්ටියත් එකතු වෙලා මේ ඉන්දියාවට මේක පාවා දෙනවා. නමුත් උතුරේ දෙමළ ජනතාවත් මේකට කැමති නැහැ. පොවි අසල දීවර ප්‍රශ්නයක් ආවා. දැන් මන්නාරේ වෙනම හදන සුද්ධ වූ නගරයක් කියලා මඩුපල්ලිය. ඒක දෙමළ අයත් මඩුපල්ලියෙන් එළවනවා දෙමළ කතෝලික අයත්. සිංහල අයට ඉතින් අපසරණ ඉදින් එහාට කියන්න දෙයක් නැහැ. නමුත් ගැටලුව තියෙන්නේ අපේම අය අපිට විරුද්ධව සටන් කරනවා. ඒක ඉන්දියාව උපක්‍රම ලෙස ඒ අය භාවිත කරනවා යම් යම් තැනවලදී. දැන් කුරුඳු ප්‍රශ්නය ආවම ඉන්දියානු ආක්‍රමණය තුළ තවත් එක සම්දිස්ථානයක්. මේගොල්ලෝ ඉන්දියාව බලනම හැම මොහොතෙම දකුණට සුළු ප්‍රශ්නයක් ගෙනත් දෙනවා මොකක් හරි මාතෘකාවක් දෙනවා අපි සීලමු ජාතික සංවිධාන සහ Facebook එකේ ඉන්න සමාජ මාධ්‍ය ක්‍රියාකාරී සීලු දෙනා මේ ප්‍රශ්නේ උඩ යනවා ඒ ප්‍රශ්නේ උඩ යනකොට දැන් මන්නාර සුළං විදුලි බලාගාර දෙනවා ඒර ඒ වගේ ඉන්දියාවට යම් යම් ආයතන විකිණෙනකොට අපිට ඒක අමතක වෙනවා නමුත් ඔබ දන්නවා ගුවන් සේවයේ පමණක් නැවේ ගුවන් තොටුපළවල් බව එකම ඉන්දියානු ආයෝජකෙක් මේ වෙනකොට ඉල්ලමින් තියෙන බවට තොරතුරු තියෙනවා එතකොට අපි දන්නවා රටක් තමන්ගේ වරායවල් විකුණනවා තමන්ගේ අනිකුත් රාජ්‍ය ආයතන රාජ්‍ය සම්පත් විකුණනවා වගේම ගුවන් සමාගමක් විකුණනවා කියන්නේ ඇත්තටම තමන්ගේ අහසත් විකුණන තැනකට මේ රට අදපත් වෙලා තියෙනවා ඒක නිසා ඒකේ විශේෂ අවධානමක් තියෙනවා මම ඉතාලම කැටියෙන් ඔබට ඒක කියන්නම් ඒ කොහොමද අපිට ඒක වෙන්නේ ඔබ දන්නවා ඉන්දියාව ඉන්දියාව ලංකාව කියන්නේ ඉන්දියාවට වෙළඳපළක් ඉන්දියාව පුඩ් සයිකලේ ඉඳලා මහා ලොරියක් බස් එකක් කාර් එකක් දක්වා වාහන අපිට විකුණනවා මෝටර් සයිකල් අපිට විකුණනවා අර කුස්සියේ අපේ අම්මල පාවිච්චි කරන අර මික්සර් එක ග්‍රයින්ඩර් එක ඉඳලා අපේ ගෘහ උපකරණ විදුලි උපකරණ අපිට විකුණනවා අපේ දරුවෝ පාසලේ පාවිච්චි කරන මකන කෑල්ල පැන්සලේ ඉඳලා ඉන්දියාව අපිට විකුණන වෙළඳපළක් අපි ඔවුන්ගේ වෙළඳපළක් අපි රටක් විදියට ඉන්දියාවට මොනවද විකුණන්නේ අද වෙනකොට අපි ඇත්තටම කිව්වොත් අද ඉන්දියාවට අභියෝගයක් වෙච්ච ප්‍රධානම ඉන්දියාව වෙළඳපළක් කරගත්ත අපි සතු එකම ආයතනය තමයි අපේ ජාතික ගුවන් සේවය අප ජාතික ගුවන් සේවයේ සමස්ත වෙළඳපළින් 45% කියන්නේ ඉන්දියානු අද අපි ගත්තොත් ජාතික ගුවන් සේවය මේ වෙනකොට අර ගුවන් යාන වල මදිකම නිසා අපි ගුවන් යාන වාර ගාන අඩු කරලා තිබුණ තත්ත්වයක් යටතේ අදට අද දිනෙත් අපි 15 පාරක් ඉන්දියාවට ගියා හෙටත් අපි 15 පාරක් අවම වශයෙන් ඉන්දියාවට යනවා අවම මාසෙන්
ලංකාවේ එක දවසකට ලාංකික ජාතික ගුවන් සේවයේ ගුවන් නියුමියෙක් ජාතික ගුවන් සේවයේ ගුවන් යානයක් අරන් අවම වශයෙන් 15 පාරක් අපි ඉන්දියාවේ කොහේ හරි ගමනාන්තයකට යනවා. ඒක බොම්බේ වෙන්න පුළුවන්, දිල්ලි වෙන්න පුළුවන්, මැඩ්‍රාස් වෙන්න පුළුවන්, බැංගලෝර් වෙන්න පුළුවන්, හයිඩ්‍රාබාද් වෙන්න පුළුවන්, ත්‍රිචි වෙන්න පුළුවන්, ත්‍රිවෙන්ඩම් වෙන්න පුළුවන්. අපි ඒ ඉන්දියාවේ තියෙන හැම ගමනාන්තයකටම ජාතික ගුවන් සේවය විදිහට අපි යනවා. ඒ ගිහිල් අපි ගේන ගුවන් මගීන්ගෙන් 45%ක් 55%ක් අතර ඉන්දියානුවෝ. ඔවුන් ලංකාවට එන ගුවන් මගීන් විතරක් නෙවෙයි, ප්‍රධාන වශයෙන්ම ඔවුන් ලංකාවට ඇවිල්ලා ලංකාවේ ජාතික ගුවන් සේවය යන අනිකුත් යුරෝපීය රටකට වෙන්න පුළුවන්, ඕස්ට්‍රේලියාවේ සිඩ්නි මෙල්බන් වලට වෙන්න පුළුවන්, වෙනත් මැද පෙරදිග රැකියාවට යන ඉන්දියානුවෝ වෙන්න පුළුවන්. අපේ සම්පූර්ණ ජාතික ගුවන් සේවයේ ඒ වෙළඳපොලේ අතරේ 45%ක් ඉන්දියානුවෝ. එහෙම විශාල වෙළඳපොලක් අපි අත්පත් කරගෙන ඉන්නවා. ඒ සියල්ලම ඉන්දියාවට ලොකු තර්ජනයක් වෙලා තියෙනවා. එහෙම 45%ක වෙළඳපොලක් ජාතික ගුවන් සේවයේ විදිහට ශ්‍රී ලංකාව දිනාගෙන ඉන්නේ ඉන්දියාව ඇතුලේ ගුවන් සමාගම් 25කට මුණ දෙමින් ලංකාවට මෙහෙයුම් සිදු කරන ගුවන් යාන ගුවන් සමාගම් දැනටම 5ක් තියෙනවා ඉන්දියානුවෝ. ලංකාවට එන්නේ නැති ගුවන් සමාගම් තව 20ක් විතර ඉන්දියාවේ තියෙනවා. ලංකා ට්‍රාන්ස්ෆෝමර් ආයතනය මේ වෙන විටත් මන්නාරම් ප්‍රදේශයේ ලංකා ට්‍රාන්ස්ෆෝමර් ආයතන කියන්නේ 50ක් රජයේ සතු ආයතනයක් සුලම් බලාගාර වලින් විදුලිය නිෂ්පාදනය කරලා අපිට ඒකකයක් රුපියල් 8720කට ලබා දෙනවා. ඒ ඒකකයේ රුපියල් 8720ට ලබා දෙනකොට තමයි අපි අදානිත් එක ගිවිසුම අසම් කරන්නේ ඩොලර් 6750කට ඒකකයක් මිලදී ගන්න දින නියමයක් නැති ගිවිසුමකින්. ඒ කියන්නේ ඩොලර් එක පාවෙන්න ඉහළ යන්න අපි ගෙවන මුදල වැඩි වෙනවා. දැනට තියෙන අනුපාතය අනුව අපි රුපියල් 20ක් පමණ ඒකකයකට ගෙවීමට නියමිතයි. ඉතින් පුත්තලෙම ඉඳන් පුනරින් දක්වා සමස්ත කලාපයේ ගොඩබිම මුහුද දූපත් ටික අදානිට දෙන්නේ නිකම්ම නෙමෙයි. ඔවුන්ට මේක ව්‍යාපාර අරමුණකින් කරන කටයුත්තක් පමණක්ම නෙමෙයි, ලංකාවේ බලශක්ති ස්වෛරීත්වය නැමැති ජීවේ හදවත ඉන්දියාව අතට ගැනීමේ අරමුණක් මෙතන තියෙනවා. ඒ කියන්නේ අපි හැමෝගෙම කරපිටට වැටලා තියෙනවා මේ වෙලාවේ ආක්‍රමණිකයන් රට බේරා ගැනීමේ මහා කාර්යභාරයට උර දෙන්නට. අද වෙන විට මේ රටේ ඇත්තේ බලවේග නැත්තම් කඳවුරු දෙකක් පමණයි. බලවේග හැමතැනම තියෙනවා. මම විශ්වාස කරනවා රටට වින කරන, රටේ දේපල සම්පත් විකුණන, රට බෙදන, රට පාවා දෙන දේශද්‍රෝහී බලවේග එක පැත්තකටත්, රටට ආදරේ රට රකින්න දේශමාමක බලවේග, දේශප්‍රේමී බලවේග තව පැත්තකටත් නැරෙන්න මේ රටේ වෙන බලවේග කොහෙවත් නැහැ. අපේ හඳුරුනේ බලවේග දෙකයි තියෙන්නේ. ඒ දෙකේ රට ගැන හිතන රට ආදරේ පිරිස තමයි මේ ඇවිල්ලා ඉන්නේ. මේ ව්‍යවස්ථාවට විරුද්ධ වෙන්නේ ගෝත්‍රිකයෝ කියලායි එදා ඒ උතුරු නැගෙන ෆෙඩරල් කරන ව්‍යවස්ථාවට කඩේ ගියේ. අන්න ඒ කාලේ ඉඳන් තමයි අමූල්දු මාල්ුනේ. මේ හදිසිය අමූල්දු මාල් වුණා නෙවෙයි, දැනුත් අමූල්දු මාල්. ඒක නිසා මේ රට එක්කා වලින් අපේ උරුමය අහිමි කරද්දී අනුර කුමාරලා එන්නේ නැහැ. අනුර කුමාරලා තමයි මීළඟ සමහර විට අනුප්‍රාප්තිකයා වෙන්නේ රනිල් වික්‍රමසිංහගේ. බැරි වෙලාවත් රනිල් වික්‍රමසිංහට බලය ගන්න බැරි වුණොත් ඉතුරු ටික කරගන්නේ අනුර කුමාරලා. ඒක දෙකක් නැහැ. ඔය දේශපාලනය කියන එක මුල ඉඳන් බැලුවොත් එහෙම 80 ගණන් වල ඉඳන් ඒ ටිකේ ඉඳන් බැලුවොත් 70 ගණන් වල ඉඳන් බැලුවොත් අනුර කුමාර අද වෙනකොට ජනතා විමුක්ති පෙරමුණ අද වෙනකොට ඒගොල්ලම පිළිගන්නවා. ඊයේ මම දැක්කා කියන විදිහ අපි වෙනස් වුණා කියන ඇත්ත වෙනස් වුණා. වෙනස් වුණේ තවත් සමාජවාදී පැත්තට නෙවෙයි ධනවාදී පැත්තට. ඒක නිසා මට කියන්න තියෙන්නේ මෙච්චරයි. මීළඟට අර මව්බිම නැත්නම් මරණය කියලා රට වෙනුවෙන් මැරෙන්න ඉදිරිපත් වෙච්ච ජනතා විමුක්ති පෙරමුණ මින් ඉදිරියට අපිව බේරගන්න, අපේ රට බේරගන්න එක්කා වලින් ඉන්දියානු ජාතිවාදයෙන් බේරගන්න එන්නේ නැහැ. හැබැයි ඒක පෙන්වලා නැවත රවට්ටන්න. You're watching the Life Traveler channel.